සුබ දවසක් ඔබ සියලුම දෙනාට. අද මම ඔයාලා එක්ක කතා කරන්නේ මේ වීඩියෝවේ take a keen interest in. take a keen interest in. මොකක්ද මේ වාක්‍ය කණ්ඩේ තේරුම? දැඩි උනන්දුවක් දක්වනවා. දැඩි උනන්දුවක් දක්වනවා. ඔබ මේ වාක්‍ය කණ්ඩේ අහලා නැත්නම් මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳෙන්න. අපි බලමු කොහොමද මේ take a keen interest in වාක්‍යයක යොදාගන්නේ කියලා. මම ගන්න පළවෙනි උදාහරණය කමල් නවකතා කියවීමට දැඩි උනන්දුවක් දක්වනවා. කමල් නවකතා කියවීමට දැඩි උනන්දුවක් දක්වනවා. කමල් තමයි මේ වාක්‍යයේ කර්තෘ වෙන්නේ, සබ්ජෙක්ට් එක වෙන්නේ. මම කමල්ව අරන් මේ වාක්‍ය කියනවා කමල් takes a keen interest in reading novels. කමල් takes a keen interest in reading novels. මෙතන කමල් ඒක වචනයි. කමල් ඒක වචන නිසා අපි take කියන පදයේ ඒක වචන ස්වරූපය singular form එක takes භාවිත කරනවා. ඒ අනුව කමල් takes a keen interest in reading novels. අපි බලමු අපේ දෙවැනි උදාහරණය. දෙවැනි උදාහරණය තමයි ඔවුන් ක්‍රිකට් ගැන දැඩි උනන්දුවක් දක්වනවා. මේකෙදි කර්තෘ පදය මොකද්ද? පළවෙනි උදාහරණේ දරන කර්තෘනේ ඒක වචන කෙනෙක් කමල්. මෙතනදී කර්තෘ ඔවුන් they take a keen interest in cricket. They take a keen interest in cricket. මෙතනදී they ඔවුන් සබ්ජෙක්ට් එක බහුවචනයි. එම නිසා අපි plural form එක ගන්නවා take වල take මයි. ඔබට මේක පේනවා බොහොම සරල වාක්‍ය ඛණ්ඩයක්. යම් දෙයකට යම් කෙනෙක් දැඩි උනන්දුවක් දක්වනවා කියන්න ඔබට මේක යොදා ගන්න පුළුවන්. අපි යමු තුන්වෙනි උදාහරණයට. තුන්වෙනි උදාහරණය තමයි ඇය ගෙවතු වගාව ගැන දැඩි උනන්දුවක් දක්වනවා. ඇය ගෙවතු වගාව ගැන දැඩි උනන්දුවක් දක්වනවා. ඇය she ගෙවතු වගාව හෝම් ගාන්නේ. මේ උදාහරණය මම මෙතන කතා කරන්නේ නෑ. ඔබට පුළුවන් කලින් වාක්‍ය දෙක හොඳින් අධ්‍යයනය කරලා මේ සරල වාක්‍ය ගොඩනගන්න. ගොඩනගලා හරි ගියා හෝ වැරදුනා කමක් නෑ. පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ ඔබේ ආන්සර් එක කමෙන්ට් කරන්න. මම හරි උත්තරේ රිප්ලයි කරන්නම්. ඉතින් මම හිතනවා ඔයා අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා. යම් දෙයකට දැඩි උනන්දුවක් දක්වනවා. take a keen interest in. මේ වගේ ඔයාලගේ දැනුම වර්ධනය කරන තවත් වීඩියෝ එකක් සමග හැකි විකස ඔබව හමු වෙන්න. ඔබට සුබ දවසක්.